morning travelers. අපි අද යනවා ඇල්ලේ. අයිමත් පාරක් ඇල්ලේ. අයිමත් පාරක් ඇල්ලේ යනවා මේ කට්ටිය දැන් බණි ඔයගොල්ලෝ ඇල්ලේ විතරද යන්නේ කියලා. නෑ අපි අර වෙනද වගේම ඔයගොල්ලන්ට අලුත් එක්ස්පීරියන්ස් එකක් ගේන්න තමයි ඇල්ලේ යන්නේ. ලංකාවේ දිගම ZipLine එක launch කරනවා ඇල්ලේ. ඉතින් අපිට ඉන්වයිට් කරා එන්න කියලා. මම හිතන්නේ හෙට තමයි launch එක තියෙන්නේ. ඉතින් අපිට ඊට කලින් දවසේ එන්න කිව්වා. සමහරට කේබල් එක චෙක් කරන්න දන්නේ නැහැ නේ. මේ ඉතින් කලින් දවසේ එන්නකෝ. ඉතින් අපි අද යනවා. ඒකම අද ඉන්න අලුත් යාළුවෙක් සහන් පෙරේරා official drone partner. ඔව් අපි අද official drone partner. මොකද හැමෝම දන්නවා මගේ drone එක වැටුණා කියලා. ඒකින්ද ඔන්න සහන් ආව අපේ support එකට. ඉතින් DJI Mavic 2 එකක් අරගෙන ආවා. ඔව් Mavic 2 එකක් තියෙනවා සහන් ගාව. ඔන්න ඕගොල්ලන් ලස්සන drone shot එකක් බලා ගන්න පුළුවන් වෙයි මේ වීඩියෝ එකේ. ZipLine එක ගැන වැඩි විස්තර අපි ඔයගොල්ලන්ට හෙට ගිහිල්ලා කියන්න. එහෙනම් ඉතින් ආයි ඇල්ලේදී හම්බෙමු. අද උදේ 9ට තමයි වැඩේ පටන් ගත්තේ පළවෙනි පාර්ට්. ඉතින් මම හිතන්නේ දැනට ගිහිලා තියෙන ෆොරිනර්ස්ලා විතරයි. ඉතින් අපි තමයි ඔන්න මුලින්ම යන්නේ ලංකාවේ. ඉතින් සන්තෝසයි. ඒ වගේම මේ අපේ සහන් ඉන්න ඔන්න ඩ්‍රෝන් ෂොට් එකක් ගන්න බලාගෙන මේක තියෙන්නේ පොන්චි සිරිපාදේ යන පාරේ. පොන්චි සිරිපාදේ අර පඩිපෙල් ටික හම්බෙන තැනම තමයි පටන් ගන්නෙ. Flying Ravana. ඔව්. කියලා බෝඩ් එකක් Flying Ravana කියලා එතන බෝඩ් එකක් ගහලා තියෙනවා. ඒ වගේම එකිනෙට කීයද? එකිනෙට $20ක්. ඒ කියන්නේ ඔයගොල්ලෝ ගණන් හදන්න. කීයද කියලා? ඩොලර් එක ගණන් කරනවා නේද? පොඩි එක්කෙනෙක් $5යි ලොකු එක්කෙනෙක් $20යි. $20ක් වෙනවා. දිග තියෙනවා මීටර් 550ක්. අපි try කරලා බලමු. try කරලා බලමු. අපි ගිහිල්ලා ඇවිල්ලා කියන්නම් කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා. අපි දැනත් ගොඩක් ආසාවෙන් ඉන්නේ කොහොමද අපි මේ එකපාරයි ගියේ සෙම්බුවත ගියානේ. සෙම්බුවත ගියා. ඒක පොඩි දුරක් තියෙන්නේ. තිබ්බේ. ඉතින් බලමු ඉතින් එහෙනම් try කරමු ලංකාවේ දිගම ZipLine එක. Hello. Well, for most people in Amsterdam or Netherlands, which is the country, Sri Lanka is the dream country to go to. Really? Yeah, because now it's snowing in Netherlands. Very cold. Oh my god. -degrees. Oh my god. Kassa! I'm going to tell you a little bit about this ZipLine. All right. As you know, we have opened this Ravana ZipLine today, so it's a party day today. This is the first and the longest and also the fastest ZipLine in Sri Lanka. All right. It's 500 meters from the top all the way to the bottom over there. All right. This is a safe attraction. It's been tested by European standards. All right. Everything is super safe, so you don't have to worry about your safety. Okay. You're all wearing this harness. This is a harness designed to sit in. So the idea is the straps are underneath your legs, so you can sit not super comfortably, but for the time being it's okay. All right. The other thing is important is the trolley. This one, and you ought to hold it with two hands. All right. If you're filming or using your phone in the pouch, then it's okay, of course, to use one hand. But at the end we have an automatic brake. At the end, it's important to hold the trolley with two hands. Okay. So. If you have any questions, don't be shy, just tell us, okay? We're gonna go up on the platform with my colleague, Imita, and then we're gonna start, okay? Are you excited? Alright, confirm platform is clear, safety off. Step forward. Right, and on the
there. Right, okay. And sit on the harness. You ready, guys? Right, ready! Down, here Right, we go. 3, 2, go! මෙතනදී අපිට මේ සේෆ්ටි ඉන්ස්ට්‍රක්ෂන් හම්බුණා. කොහොමද අරක යනකොට අපි ඉන්න ඕනේ අල්ල ගන්න ඕනේ කොහොමද කියලා. ඉතින් try කරලා බලමු. දැන් යන්න දෙන්නෙක් තුන් දෙනෙක් ඉන්නවා. ඒගොල්ලෝ ගිහින් ඉවරනාම අපි යනවා. එතකන් මෙතන මියුසික් එකක් තියෙන දෙක නටන්න පුළුවන්. ඔව්. සින්දුවක් දාගෙන එතකන් නටන්න ඕනේ. ඔන්න එහෙනම් අපි ZipLine එකේ එක්ස්පීරියන්ස් එක ඉවර කරලා ආවා. ඉතින් ඔයගොල්ලන්ට කියන්නම් මේකේ තියෙන වැදගත් කාරණාවල් ටිකක්. එකක් තමයි මේක උදේ 9ට පටන් ගන්නවා. හවස 5 වෙනකන් තියෙනවා. මේක තියෙන්නේ අපි කලින් කිව්වා වගේ පොන්චි සිරිපාදට යන පාරේ. ඉතින් ඒ වගේම මෙතනින් ටිකට් ඉෂුව කරනවා. ඔයගොල්ලන්ට මෙතනින් ටිකට් ගන්න පුළුවන්. $20ක් වෙන එක ටිකට් එක එක පර්සන් කෙනෙක්ට. ඒ වගේම පොඩි ළමෙක්ට අපි ඉස්සෙල්ලා කිව්වා වගේ $15යි ලොකුන්ට $20යි. අනිත් දේ තමයි මෙතන ඔයගොල්ලෝ දැක්ක ඇති අපිත් එක්ක ගිය අර ෆොරින එයාට අවුරුදු 12ක එක්ස්පීරියන්ස් තියෙනවා. ඉතින් කවුරුත් බය වෙන්න ඕනේ නැහැ මේක යන්න. ඒ වගේ මෙතන ක්‍රූ එකෙත් හැමෝම ක්වොලිෆයිඩ් කට්ටිය ඒගොල්ලෝ හැමෝටම එක්ස්පීරියන්ස් තියෙනවා. අනිත් දේ තමයි මේක අද ලොන්ච් කරාට මේක මාසෙක ඉඳලා ඒගොල්ලෝ try කරලා තියෙනවා. ටෙස්ට් කරලා බලලා ටෙස්ට් කරලා බලලා තියෙනවා. ඉතින් අයිමත් පාරක් කියන්නේ බය වෙන්න එපා එන්න. අපි තාම බය වුණා නෑ බොරු. මේ ඇත්තටම මේක මාර එක්ස්පීරියන්ස් එකක්. අපි දෙපාරක් try කරා. ඉතින් අර පළවෙනි පාරට වැඩිය දෙවෙනි පාර මාර එන්ජොයි කරා. මොකද පළවෙනි පාර පොඩ්ඩක් සැකෙන් ගියේ අපිට අරක වීඩියෝ කරගන්නත් ඕනේ නෑ. ඒකත් පළවෙනි පාර පළවෙනි පාර බය වුණා. හැබැයි දෙවෙනි පාරේ බය නෑ. ඔව්. තුන්වෙනි පාර ඇහුවා අයිමත් දෙන්න බෑ. ආයි දෙන්න බෑ කිව්වා. ඉතින් යාර දෙන්නේ නෑ කිව්වා. ඉතින් ඔන්නෝම තමයි. ඉතින් ඔයගොල්ලන්ටත් පුළුවන් මේ පැත්තට ආවොත් කසින් අර කර 6 දෙනෙක් යන්න මොකක් හරි කරකට. ඔව්. ඒගොල්ලෝ කිව්වා පැය භාගෙට මේක යනවා. ඉතින් කට්ටිය එකතු වෙන යනවා. මොකද 6 දෙනෙක් සෙට් වුණාම යනවා. ඔය ඊළඟ පැය භාගෙදී 6 දෙනෙක් සෙට් වුණොත් යනවා. ඊට පස්සේ ආයි ඊළඟ පැය භාගෙදී 6 දෙනෙක් සෙට් වුණොත් එහෙම තමයි යන්නේ. ඒ වගේම තව මොනවද? මේගොල්ලන්ගේ මම හිතන්නේ තව එකක් තියෙනවා මොනවා හරි බංගි ජම්ප්. ඔව් ඒක තියෙනවා කිව්වේ තව මාස 3ක් වගේ යනවා කියලා. ඒක තාම නෑ. ඒගොල්ලෝ ඒකත් ඉස්සරහට ප්ලෑන් කරගෙන යනවා. ඉතින් ඒකත් ඉස්සරහට අපිට බලා ගන්න පුළුවන්. ඉතින් එතකොට එහෙම බලද්දී අපිට ඇල්ලේ ආවොත් ගොඩක් තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා යන්න try කරන්න. අනිවාර්යයෙන්. ඉතින් මේකටත් ඔයගොල්ලෝ ඇල්ලේ ආවොත් අනිවාර්යෙන් එකපාරක් හරි try කරලා බලන්න. බය වෙන්න එපා. එහෙනම් අපි දැන් අද රාට මොකද කරන්නේ? අද ඩිනර් එකක් තියෙනවා අපිට. ඔව් ඩිනර් එකක් අරගෙන අද අපි මෙහි ඉන්නවා. හෙට උදෙන්ම යනවා. කොහෙද යන්නේ අපි? Rock. අපි දැන් ඉන්නේ ෆ්ලවර් ගාඩන් හොටෙල් එකේ. ඔයගොල්ලෝ දකින්න ඇති පල්ලෙහා මල් වල තියෙනවා මාල් ලස්සනයි. view එකත් මාල් ලස්සනයි. ඔව් ෆ්ලවර් ගාඩන් කියන්නේ ඒකයි. ඉතින් ඔයගොල්ලන්ට තව පෙන්වන්න ස්පෙෂල් දෙයක් තියෙනවා. රූම් එකේ view එක